ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවා රසම රස චිකන් ඩෙවල් එකක්. සෝදාගත් චිකන්, කොටු හැඩයට කපාගත් රටලූණු, දිග අතට කපාගත් මාළු මිරිස්, තක්කාලි, දිග අතට කපාගත් අවු මිරිස්, සුදුලූණු ඉඟුරු තලාගත් ගම්මිරිස්, රම්පේ, හරපිංචා, සේර, ලුණු ටිකක්, මිරිස්, කෝන්ෆ්ලවර් මේස හැන්දයි, chili sauce මේස හැන්දයි, tomato sauce මේස හැන්දයි, olive oil. දැන් මම චිකන් ටික සීසන් කරගන්න යන්නේ. විනාගිරි තේ හැඳි 2ක්, මිරිස් කුඩු තේ හැඳි 2යි, ගම්මිරිස් කුඩු තේ හැඳි 2යි, ලුණු කුඩු තේ හැන්දයි හොඳට දාලා අපි කවලම් කරගමු. ඊට පස්සේ පැය භාගයක් විතර ශීතකරණයේ තියලා ගන්න ඕන චිකන් ටික සීසන් වෙන්න. දැන් අපි සීසන් කරගත් චිකන් ටික තඹ ගමු. දැන් මම තඹගත චිකන් ටික අයින් කරගන්නවා. අපේ ස්ටොක් එක වෙනම භාජනයකට මම ගා ගන්නවා. දැන් මම ඔලිව් ඔයිල් ටිකක් සෝස් පෑන් එකට දාලා චිකන් ටික රන්වන් පාට වනතුරු බැද ගන්නවා. මගේ චිකන් ටික හොඳට බැදිලා තියෙන්නේ. දැන් මම ඒක අයින් කරගන්නවා. මම චිකන් බැදගත තෙල් වලටම ඉඟුරු සුදුලූණු රම්පේ කරපිංචා ටික දාලා රන්වන් පාට වනතුරු බැද ගන්නවා. සුදුලූණු බැදුනට පස්සේ ලූණු ටිකයි, මාළු මිරිස් ටිකයි, අවු මිරිස් ටිකයි, තක්කාලි ටික අන්තිමට දා ගන්නවා. යන්තම් බැදෙන්න අරිනවා. ඔලු ටිකේ පාට වෙනස් වෙනකම් මලව ගන්නේ නැහැ. දැන් අපි චිකන් ටික දාලා කලවම් කරගන්නවා. මම අපේ සෝස් එක හදාගන්න යන්නේ චිකන් ස්ටොක් එකට ටොමැටෝ සෝස්, chili sauce, cornflour දාලා කලවම් කරලා අපේ සෝස් එක හදාගන්නවා. අපි හදාගත්ත සෝස් එක චිකන් එකට දාලා කලවම් කරගමු. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.